සුබ දවසක් ඔයාලට. Happy Life with BC channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්නේ රසම රස මුං කැවුම්. ඉතින් බලමු ක්‍රිස්පියට රසට කොහොමද අපි මුං කැවුම් එක හදාගන්නේ කියලා. අවශ්‍ය කරන දේවල් ටික මම ඇඩ් කරලා තියෙනවා. ඔයාලට වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න පුළුවන්. මම අද කඩේ තියෙන මුං ඇට පිටි තමයි එකතු කරගත්තේ. ඔයාලට ගෙදර හොදලා වේලලා කුඩු කරලා ගන්නත් පුළුවන් මුං ඇට. මේ තියෙන්නේ තෙත හාල් පිටි ග්‍රෑම් 100. මම ඒක තාච්චියක් ලිපේ තියලා පොඩ්ඩක් රත් කරගන්නවා. ඒකේ තෙත ගතිය පොඩ්ඩක් ඉවත් වෙනකන් තමයි මම මේක රත් කරගන්නේ. වැඩි වෙලාවක් ලිපේ තියන්න අවශ්‍ය නැහැ. ඔයාලට කැමති නම් රත් කරන්න නැතුවත් මුං ඇට කැවුම් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මං සීනි මේස හැන්දක් දාලා මේක හොඳින් කැරමල් කරගන්නවා. කැරමල් කරගෙන මම මේකට මෙෂරින් කප් එකෙන් වතුර කෝප්පයක් එකතු කරගත්තා. වතුර වැඩි කරගන්න එපා. එතකොට අපිට වැඩි වෙලාවක් ලිපේ මේක තියාගන්න වෙනවා. ඊට පස්සේ මං ඉතිරි සීනි ටික එකතු කරනවා මේකට. එකතු කරලා ඊට පස්සේ මම මේකට ලුණු ටිකකුත් එකතු කරනවා. ලුණු තේ හැඳි 8න් එකක් විතර තමයි එකතු කරන්නේ. මේ අතරතුර අපි බෙදපු හාල් පිටි ටිකයි මුං ඇට පිටි ටිකයි කලවම් කරගන්නවා. මේ වෙනකොට පැණි ටික හොඳින් උණු වෙලා තියෙන්නේ. අපිට ඒක බලා ගන්න පුළුවන් වතුර පොඩි පීරිසියකට දාලා මේ විදිහට හැන්දෙන් පැණි බින්දුවක් වක් කරනවා. එතකොට පැණි එක හොඳින් හයියට වගේ අහු වෙනවා නම් ඒක තමයි හරි පදම. මෙන්න මේ වෙලාවේදී අපි අර පිටි ටික එකතු කරගන්නවා. මේ ටික එකතු කරන්නේ ලිපෙන් බාලා. අපි ළඟ වැඩිපුර පැණි නැති නිසා පරිස්සමට පිටි ටික එකතු කරන්න ඕනේ. ඔයාලට පුළුවන් වැඩිපුර හදනකොට පැණි ටිකක් කලින් අයින් කරලා තියාගන්න. එතකොට පිටි වලට මදි වුණොත් ආයෙත් එකතු කරන්න පුළුවන්. නමුත් මේ මං ගත්ත ප්‍රමාණයන් පිටි ටික දාගෙන අනාගන්න හොඳටම ඇති. ඊට පස්සේ අපි පිටි වතුරපු මේ වගේ ලෑල්ලකට දාලා මේක හොඳින් පැතලි කරගන්න ඕනේ. ඔයාලට ඒකට රෝල් පින් එකක් හරි වීදුරු බෝතලයක් හරි භාවිතා කරන්න පුළුවන්. අපි මේක හදද්දී කිරිබත් කැටේ හැඩයට මේ ලෑල්ලට මේ ටික දාගත්තාම ඔයාලට කෑල්ලක්වත් අපත යන්නේ නැතුව කෑලි ටික කපා ගන්න පුළුවන්. නමුත් අද මම මේ විදිහට තමයි හදන්නේ. ඔයාලා හදද්දී මේ විදිහට හදාගන්න. එතකොට කෑලි අහක යන්නේ නැහැ. අපි මේ ලෑල්ලට තෙල් ගෑවේ නැහැ. හාල් පිටි විතරයි ඉහලා තියෙන්නේ. ඊට පස්සේ මේ කෑලි ටිකත් අපි ට්‍රේ එකක හරි පිඟානක හරි දාලා තියා ගන්නවා බදින්න කලින්. හොඳ ගානට ඇවිල්ලා තියෙනවා මේක. ඊට පස්සේ අපි බැටර් එක හදා ගන්න ඕනේ. පොල් කිරි කෝප්ප භාගයකට තෙත හාල් පිටි කෝප්පෙකුයි පාන් පිටි මේස හැන්දකුයි කහ කුඩු ටිකකුයි ලුණු කුඩු ටිකකුයි එකතු කළා. මේ පොල් කිරි, මිටි කිරි, දිය කිරි දෙකම කලවමට තමයි මම අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි මේක හොඳින් දිය කරගන්න ඕනේ. මේ වගේ පදම එනකන් තමයි අපි මේක දිය කරගන්න ඕනේ. ඔයාලට උකු මදි වගේ නම් තව තෙත හාල් පිටි ටිකක් දාලා මේක උකු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අර බැටර් එකේ ගිල්ලලා
ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. ඉස්සෙල්ලාම තෙල් ටික රත් වෙලාද බලන්න අපි බැටර් එකෙන් චුට්ටක් දාලා බලනවා. ඊට පස්සේ මේ විදිහට අපි බැද ගන්නවා. මේ තියෙන්නේ අපි අවසානට හදාගත්තු මුං ඇට කැවුම්. හරිම ක්‍රිස්පියට තියෙනවා. ඔයාලත් හදලා බලන්න. වෙනස තේරෙයි ඔයාලට. ළඟේන අලුත් අවුරුද්දට නැතුවම බැරි කෑමක් තමයි මුං ඇට කැවුම් කියන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. සුබ දවසක්. Thank you.